ගයිස් මම ලොකු ඩයරිස්. ඉතින් අද වෙලා තියෙන්නේ ඉතාම ශෝචනීය තත්ත්වයක් කියන්න මෙහෙට ගම් වතුර ගයිස්. ඔයාලට කියන්න කුඹුරු යට වෙලා තියෙන අම්බානකට මං දැන් පොඩිල්ලා ගෙදරටත් යනවා. පොඩිල්ලා ගෙදරටත් ගිහලා හම්බෙමු. ඊට පස්සේ පොඩිත් එක්කම යමුකෝ. පොඩි ලොකු ඇන්ඩ් ඩයරිස් අපේ සෙට් එකම යනවා මේ ලොකු ඇන්ඩ් පොඩි ඩයරිස් එක අපි යමු සෙට් එකම. ඔයගොල්ලෝ මේ පෙන්නන එක පෙන්නලා පොඩිත් එක්ක හම්බෙන්න. පේනවා ගලලා තියෙන අම්බානට වෙනවා. මේ කියනවා මේ ගලලා තියෙන ගයිස් පේනවා නේද? අම්බානට ගලලා තියෙන අකුරැස්ස ගල අකුරැස්ස ඉවරයි ගයිස්. අකුරැස්ස ගලලා ඉවරයි. මාතර ඉවරයි ගයිස්. මාතර කුඩු ගයිස්. යමු අපි යමු. මාතර ඉවරයි ගයිස්. කුඩු වෙලා තියෙන මාතර. බලන්න ලොකු ඩයරිස් සෙට් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න ගයිස්. මේ පැත්ත ඉවරයි මේ. මේ ගලලා තියෙන යකෝ මං යන්නම් පොඩිත් එක තාම යන්න පුළුවන් ඕවල පෙන්නන්න. ඔය ලොකුත් එක්ක ලොකු මමනේ යකෝ. මට ලොකු මම යකෝ ලොකු මම. පොඩි කැමරාමන් අපේ පංකජත් එක්ක ගිහලා පෙන්නන්න. හරිද? පෙන්නන්න. අපි යන් මේ ලොකු ගෙදරට ගිහලා අර හැම සෙට් එක. හරි. දැන් අපි ඇවිල්ලා ඉතින් අපේ අම්මට සිරි කුඹුර යටලා තියෙන අම්බානනේ. ඉතින් ඔයාලා මොකද ඉතින් මොකද ඉතින් අම්මට සිරි ගගක් වැවක් වෙලා ඉන්නේ. ඉතින් පොඩි අපි හැමෝම මේ අයියේ මොකෝ කියන්නේ දැන් ඔයාගේ මේ ගම් වතුර සීන් එක මොකද හිතන්නේ ඉතින්? මේ ඉතින් එච්චර බය වෙන දෙයක්වත් නෑ. ඇයි අයියෙන් කියන්නේ පොඩ්ඩක් මේ ජනතා ප්‍රකාශ කියන්න බං අයියේ. එච්චර බය වෙන දෙයක්වත් නෑ. බාහුබලි. ඔව්. මොනවද ඉතින් තව කියන්නේ? බය වෙන්න දෙයක් නෑ ඉතින් මෙහි ඉතින් ලොකුවට යට වෙන්නෙත් නෑ. ඒ බලාගෙන ඔයාලා. උනේ එනකොට සාමාන්‍ය කුඹුරු වලට නම් ගොඩ ලොකු හානියක් වෙලා තියෙනව නේද? ඔව් කුඹුරු වලට ලොකු කුඹුරු වලට දැම්ම පෙන්නනවා අපේ ළඟ පාළි ඉඳලා සිංහ යනවා. ඒ ටික කේස් දානවා හින්දා මේ කුඹුරු පෙන්නන්න හොඳ නෑ මේ උන් ඇවිල්ලාම මේ කුඹුරු ටික පෙන්නන අපි ගිහිල්ලා. ඉතින් පාළි ඉඳන් හම්බ මේ අයියා අපි පාර දැකලා හම්බුනේ. මින පොරක් ඒ පොල් එල්ල අතේ දැන් ඉන්න වෙනවා. ඔය පොල් උඩ උස්සලා පෙන්නන්න පොල් එල්ල. මොකක් පොල් එල්ල නම් කරන්නේ? පස් පොල් එල්ල නම් කරන්නේ? නෑ මොකුත් නෑ. කියන්න ජනතාවන්ට කියන්න ඕවා. නෑ මොකුත් නෑ ඉතින්. හරි හරි. හරි අවුල නෑ අවුල නෑ මේ. හරි. එන පස්සේ හම්බු. ආ උඩට දැන් උඩට දැන් ඔහොම උඩට දැන්. උඩට ගිහලා එන්න විදියක් නෑලු ඉතින් පංකජට පොඩිට කැමරාමන්ට එන්න විදියක් නෑලු. ඒගොල්ලෝ කොහෙද ගමනක් යනවලු ඉතින් මමයි තව අර අයියා කෙනෙක් ඉන්නවා අර ඉස්සෙල්ලා හම්බුනේ. ඒ අයියා මං යන්න හදන්නේ මං ගියා ඒගොල්ලන් ගෙදරට. මේ පාරේ තියෙන්නේ ගියා ඒගොල්ලන් ඒගොල්ලෝ එන්න විදියක් නෑ බලමු කියලා. පල්ලි ඉඳලා පොඩිලා එන්න බෑ ඒගොල්ලන්ට. මේ අයියා සෙට් වුණා මට කොහොම හරි ඉතින් ඒගොල්ලන්ට වෙලා තියෙන්නේ ගායිස් නේ. තුන් යට වෙලා යට වෙලා තියෙන්නේ. යට වෙලා තියෙන්නේ. නෑ. යට වෙලා තියෙන අම්බානට. ඉතින් ඔන්න යට වෙච්ච එක පෙන්නුවා ඉතින්. අපි දැන් යට වෙලා නෑ. හරිද ගියා බලන්න මේ. මොකද්ද සීන් එක කියලා බලන්න. අපි මේ කුඹුරු යට කරන්න එහෙම දෙන්න බෑ නේ අයියේ පොඩ්ඩක් හිතන්න බෑ. බය නෑ නේ ගයිඩෝ. හිතන්න බෑ කුඹුරු යට කරන්න දෙන්නේ නෑ. අලඩෝ යන්න ගම් වතුර එන්න එපා. හරි සද්ද තියාගන්න අපිත් එක්ක හොඳේ. අකෝ මට සිරි එරෙනවනේ. එච්චර මං මෙතන වැටුණ එක දවසක් ඔයි. ඔක් ගාලා වැටුනේ. නෑ. පේනවනේ ගම් වතුර වැස්සයි. ගම් වතුර. සුපිරි සුපිරි. හරි ගයිස් ඉතින් මෙතන ඉඳන් ඉතින් තව පෙන්නන්න දැන් ගෙමිලක් කොහොම යට වෙලා තියෙන ඔක්කොම. වෙලා තියෙන්නේ ආයෙ දැන්. එතන වෙලේ හින්දා වෙලේ සීන් එක බෑ එතන වෙලේ කතා කරන්න දෙයක් නෑ ඉතින් ගයිස් මේ පේනවනේ ඉතින් ගලලා තියෙන අම්බානට ඉතින්. ඉතින් මම මෙතෙන්ට ආවා ඉතින් අපි වීඩියෝ එක එන්ඩ් කරන්න සබ්ස්ක්‍රයිබ් ලයික් කරලා කමෙන්ට් කරලා එකතු වෙන්න අපේ ලොකු ඩයරිස් එක්ක අද පාලින්දලට පංකජලට පොඩිලට එන්න බැරුණා. පොඩිලට එන්න බැරුණා මේ අපේ පංකජ කැමරාමන්ටත් එන්න බැරුණා. ඉතින් කට අදාළ නෑ කෝ අදාළ නෑ සබ්ස්ක්‍රයිබ් කරපන්. තුංග යට වෙලා යට වෙලා තියෙන්නේ ඈ. යට වෙලා තියෙන්නේ යකෝ..